හරි ඉතින් ඔන්න පුළුවන් තරම් ඉක්මනට සීසන් 1 එකේ එපිසෝඩ් 3 එකේ පාර්ට් 2 එක අරගෙන ආවා. ඉතින් ඔයාලට මතක ඇති කලින් එපිසෝඩ් එකේදී ස්නට් මික් සහ ජෙෆර්සන් එමරල්ඩ් එක කොරකම් කරලා ආයෙමත් වේව් රයිඩ් එකට එන්න හැදුවත් ඒ වෙලාවේ ස්නට් කිව්වා අපි තව එක තැනකට යන්න ඕන කියලා. ඉතින් අද අපිට බලා ගන්න පුළුවන් ඒ තැන කොහෙද කියලා. හරි එහෙනම් අද කතාව එතෙන් සිට ඒ වගේම එපිසෝඩ් එකට යන්න කලින් මතක් කරන්න ඕන ඔයා තාමත් මේ එපිසෝඩ් එකේ පාර්ට් 1 එක බැලුවේ නැත්නම් මේ උඩින් දාන කාඩ් එකෙන් ගිහිල්ලා ඒක ඉස්සෙල්ලාම බලලා ඉන්න. හරි එහෙනම් අපි දැන් යමු එපිසෝඩ් එකට. ඉතින් මේ වෙලාවේ ස්නට් මෙයාලට කියනවා අපි ඊළඟට යන්න ඕන ඇන්ලි ඇවෙනියු එකට කියලා. ඉතින් ඒත් එක්කම මේක ඇහෙන මික් තේරුම් ගන්නවා ස්නට් එමරල්ඩ් එක හොරකම් කරලා තියෙන්නේ එයාට තියාගන්න නෙවෙයි එයාගේ තාත්තට දෙන්න කියලා. මොකද ඉතින් මෙයාලා දෙන්න පොඩි කාලේ හැදිලා වැඩිලා තියෙන්නේ ඇන්ලි වෙනු කියන එහෙම නැත්තම් එයාගේ තාත්තා ගෙදර. ඉතින් ඒත් එක්කම ස්නට්ගෙන් ජෙෆර්සන් අහනවා ඔයාගේ තාත්තත් ඔයා වගේ හොරෙක්ද කියලා. ඉතින් ස්නට් කියනවා ඔව් ඒත් එච්චර හොඳ එක්කෙනෙක් නම් නෙවෙයි කියලා. ඉතින් මික්කා ජෙෆර්සන් කිව්වත් ඒක අනුතරදායකයි ටයිම්ලයින් එකට. ඒකෙන් ලොකු බලපෑමක් වෙන්න පුළුවන්. ඔයාගේ තාත්තව හම්බුනොත් කියලා ස්නට් කියනවා මට ඒකෙන් වැඩක් නැහැ කියලා. ඉතින් ඊට අපිට පෙන්නන්නේ කතා කරමින් ඉන්න ස්ටයින් සහ රේව. මේ වෙලාවේ ස්ටයින් රේට කියනවා ඔයාට ගර්ල්ෆ්‍රෙන්ඩ් බේරගන්න බැරි වුණා. අපිට කෙන්ඩව බේරගන්න පුළුවන්. ඉතින් අපි මේ දේ කොහොම හරි කරමු කියලා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ අර පාටියට එන සේරා හන්ට සහ අර බැංකුවේ ප්‍රධානියව. ඉතින් මෙතන සිකියුරිටි අහනවා බේක් මහත්තයා කොහොමද පේන විදියට ඔයාගේ වයිෆ් ටික් කාලට නගරෙන් එළියට ගිහිල්ලා වගේ කියලා. මොකද මෙයාගේ එහා පැත්තේ ඉන්නේ සේරා සිකියුරිටි තෙන් දෙගෙන. ඉතින් ඔයාලට මේ වෙලාවේ තේරෙනවා ඇති. ඒ වගේම සේරා මෙයාගේ බඩට කිනිස්සකුත් තියාන් තමයි ඉන්නේ. ඉතින් වෙන කියන්න දෙයක් නැතිකමට බ්ලේක් කියනවා ඔව් ඔයා හරියටම අනුමාන කළා කියලා. ඊට පස්සේ පාක් එකට ඇවිල්ලා මේ තුන්දෙනා කාර් එකෙන් බැහැලා බැංකුවේ ප්‍රධානියා යන් කියලා කිව්වත් ඌට සිය නැති වෙන පාරක් ගහලා ඌව කාර් එකේ ඩිකියට දානවා. ඊට පස්සේ ස්නට් එන්නේ 1975 තිබුණ එයාගේම ගෙදරට. මේ වෙලාවේ ස්නට් දකිනවා පොඩි කාලේ එයාගේ තිබ්බ පාට පැන්සල් බෝනික්කෝ. ඉතින් මේ වෙලාවේ පුංචි ස්නට් පහළට එනවා වතුර දිබා වෙලා. ඉතින් මේ වෙලාවේ පුංචි ලියෝ එහෙම නැත්නම් පුංචි කාලේ ලියනට් ස්නට් තරුණ කාලේ ස්ටයින්ට කියනවා මගේ නම තමයි ලියෝ. මට හිතෙන්නේ ඔයා මගේ තාත්තගේ යාළුවෙක් වෙන්නේද. ඒත් එයා නම් මේ වෙලාවේ හොඳටම නිදි කියලා. මේ ළමයා දන්නේ නෑනේ මේ ඉන්නේ ලොකු වෙලා එයාම කියලා. ඉතින් ඊට පස්සේ පුංචි ලියෝගාවට යන ස්නට් කියනවා මට වට වැදගත් දෙයක් කියන්න තියෙනවා. ඒ හින්දා මේක හොඳට අහගන්න කියලා. ඉතින් ස්නට් කියනවා කවදාවත්ම කාටවත්ම ඔයාට රිද්දන්න ඉඩ තියන්න එපා කියලා. මොන දේ වුණත් ඔයා ගැන ඔයා අනිවාර්යෙන්ම බලා ගන්න ඕන කියලා. ඉතින් ස්නට් අහනවා ඔයාට මං කියන දේ තේරෙනවා නේද කියලා. ඉතින් පුංචි ලියෝ කියනවා ඔව් මං හිතන්නේ මට තේරෙනවා කියලා. මේ අතරේ ස්නට්ගේ තාත්තා නැත්තම් තරුණ කාලේ ස්නට්ගේ තාත්තා එතනට ඇවිල්ලා කියනවා කරුණාකරලා මගේ කොල්ලගෙන් ඈතට ඵලයන් කියලා. ඉතින් ඊට පස්සේ ස්නට් කියනවා මං හිතන්නේ ලියෝ ඔයා දැන් උඩට ගියා නම් හරි කියලා. ඊට පස්සේ තරුණ ස්නට් දකින එයාගේ තාත්තා නම් මේ ඉන්නේ අනාගතයාගේ පුතා කියලා කීරවත් අඳුර ගන්නන්නේ නැහැ. ඊට පස්සේ මේ තාත්තා කියනවා මට කතා කරපන් නැත්තම් මං උඹට වෙඩි තියලා දානවා කියලා. ඊට පස්සේ හරි මං තමසර උදව්වක් කරන්න ආවේ කියලා ස්නට් එමරල්ඩ් එක පෙන්නද්දි නම් තාත්තා අහනවා තමසරෝක කොහෙන්ද කියලා. කොහොමද ඔක තමසේ අරගත්තේ කියලා. ඊට පස්සේ ස්නට් කියනවා මේ අහනවා අදින් දවස් 2කට පස්සේ තමසේ මේක හොරකම් කරන්න හදලා අවුරුදු 5කට හිරේ යනවා. ඒත් එක්කම ස්නට්ගේ තාත්තා අහනවා තමසේ කොහොමද මේ දේවල් ගැන දන්නේ කියලා. ස්නට් කියනවා හරි වැඩි කතා ඕනේ අපි දෙන්නම දැන් දන්නවනේ මේ වෙද්දිත් පහළ බේස්මන්ට් එකේ තමසේ අනිද්දර කරන්න හොරකම ගැන ප්ලෑන් හදලා තියෙන්නේ. ඒ වගේම මන් දැන් කරේ තමසේ පැටලෙන්න යන ලොකු කරදරයකින් තමසේ බේරගත්ත එක විතරයි කියලා. ඉතින් තාත්තා අහනවා තමසේ මේ දේවල් දන්නේ කොහොමද කියලා. ස්නට් කියනවා මන් තමසේ ගැන හැම දෙයක්ම දන්නවා. ඒ වගේම තමසේගේ දරුවටයි නෝනටයි අතොස්සන විදිහත් මම හොඳටම දන්නවා කියලා. ඉතින් තමසේ අනාගතයේ තමසේගේ දරුවන්ටයි වයිෆ්ටයි ගොඩක් දරුණු විදියට සලකන එක නවත්තන්න මට කරන්න පුළුවන් එකම දේ මෙන්න මේකයි කියලා. ඒ වගේ මම දන්නවා තමසේ අනාගතේ කොච්චර දරුණුවටද තමසේගේ දරුවන්ට හා නෝනට සලකන්නේ කියලා. ඒ ඉතින් මම මේ වෙලාවේ ඒක කළොත් ඒ කියන්නේ මගේ නාංගි කවදාවත් උපදින්නේ නැහැ කියන එක. ඒ නිසා තමසේ දැන්ට බේරුණා කියලා හිතා ගන්නවා කියලා. මේ කිසිම දෙයක් ගැන මේ ආකාරනම් හිතා ගන්නවත් බෑ. ඔව් පේන විදියට ස්නට්ගේ නාංගි තාම ඉපදිලා නැහැ. ඊට පස්සේ එළියට ස්නට් දකින්න ජෙෆර්සන් කියනවා ඔයා තාමත් ඉන්නව නේද කියලා. මොකද ඇතුළේ වැඩේ වැරදුනා නම් සමහර විට ස්නට්ව ටයිම්ලයින් එකෙන් මැකිලා යන්නත් තිබුණා. ඉතින් ස්නට් කියන විදියට එයාගේ තාත්තා අවුරුදු 5කට පස්සේ අයන් නයිට්ස් ගිහිල්ලා ආපු දවස් නම් තමයි එයාගේ නාංගිට එයාට සහ එයාගේ අම්මට ගොඩක් දරුණු විදියට සලකන්න පටන් අරගෙන තියෙන්නේ. ඉතින් ඒ දරුණු ළමා කාලේ ස්නට් ඕන නැති නිසා තමයි එයා තාත්තා වෙන මේ දියමන්තිය හොරකම් කරලා එයාට ගෙනල්ලා දුන්නේ. මොකද ඉතින් එතකොට එයා හිරේට යන්නෙත් නැහැ. ඒ වගේම හිරේට ගිහිල්ලා දරුණු මිනිස්සෙක් විදියට එන්නෙත් නැහැ. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ පාටි එකට ගිහිල්ලා සාමාන්‍ය විදිහට හැසිරෙන හන්ට සහ සේරව. ඉතින් මේ වෙලාවේ හන්ට තාමත් සේරට කියන්නේ ඔයා රාක්ෂයෙක් නෙවෙයි ඔයාට හොඳ කෙනෙක් වෙන්න පුළුවන් කියලා. මොකද මම දන්නවා ඔයාගේ ඇතුලේ තාමත් හොඳ කෙනෙක් ඉන්නවා කියලා.
ඉතින් මේ වෙලාවේ ඩාන්ස් එකක් දාන අතරේ සේරා ගොඩක් අවධානයෙන් වටපිටත් බලා ගන්නවා. මේ වෙලාවේ එයා දකිනවා වැන්ඩල්ගේ සංවිධානයේ මිනිස්සු ටිකකුත් මෙතන ඉන්නවා කියලා. ඊට පස්සේ කොහොම හරි බීලා වගේ මේ දැන මෙතනට ඇවිල්ලා මෙතන ඉන්න ගාඩ් දෙන්නෙකුට හොම්බට ඇනලා මේ රූම් එක ඇතුළට යන්න සමත් වෙනවා. එයාලා මේ වෙලාවේ දකිනවා කාටගේ බොඩි එක මේ රූම් එක අස්සේ තියෙනවා කියලා. ඉතින් ඒත් එක්කම සේරා කියනවා මට නම් තේරෙන්නේ නැහැ මේ මිනිස්සයා කාටගේ බොඩි එක අරගෙන මොනවද කරන්න යන්නේ කියලා. මේ මිනිස්සයා කියන්නේ වැන්ඩල් සැවේජ්. ඉතින් ඒත් එක්කම මෙතනට එන බැංකුවේ ප්‍රධානිය ඇතුළු තවත් කට්ටියක් කියනවා ඒකත් ගිහිල්ලාම බලාගමු නේද ගරීබ් කියලා. මේ අතරේ ඇටම් මායමත් කේන්ද්‍රගේ රුධිර ගමනාගමන පද්ධතිය ඇතුළට ගිහිල්ලා අර ඩැගේගේ කොටස් එකින් එක විනාශ කරන්න පටන් ගන්නවා. ඉතින් මේ අතරේ ස්ටයිනුත් එළියේ ඉඳන් ඇටම්ට උපදෙස් දෙනවා සහ එයා තවත් දිරි ගන්නවා. ඉතින් කොහොම හරි අවසානට අර ඩැගේගේ කොටස් 19න් 18ක්ම විනාශ කරලා සාර්ථක විදිහට අවසානිකත් විනාශ කරලා ඇටම් මෙතනින් එළියට එනවා. ඉතින් එළියට ආවට පස්සේ ඇටම් ස්ටයින්ගේ කතාවත් එක දැනගන්නවා. ඇත්තටම ස්ටයින් ඇටම්ව දිරි ගන්නවන්නත් එක්ක එයාට බොරුවක් තමයි කියලා තියෙන්නේ කියලා. ඉතින් ස්ටයින් අර වෙලාව කිව්වනේ පොඩි කාලේ මට මතකයි මම ක්ලාස් වලත් හිටියා. ඒ වගේම ඒ කාලේ කොච්චර දක්ෂ ළමයෙක්ද කියලා. ඇත්තටම ස්ටයින් ඒ කියලා තියෙන්නේ බොරුවට. ස්ටයින්ට මතක නෑ මේක ක්ලාස් වල හිටියද නැද්ද කියලා. මෙයාගේ ඉගෙන ගත්තද නැද්ද කියලාවත්. මොකද ස්ටයින්ට මෙයා වගේ දක්ෂ ගොඩක් ළමයි ඉඳලා තියෙනවා. මේක විතරක් නෙවෙයි දක්ෂ කෙනෙක්ට ඉඳලා තියෙන්නේ. කොහොම හරි ස්ටයින් කියනවා මං ගාව හිටපු මගේ ශිෂ්‍යයෝ ගොඩක් ගැන හිතලා බලද්දි මට වගේ එක දෙයක් කියන්න පුළුවන්. ඒ තමයි මට වගෙන ගොඩක්ම ආඩම්බරයි කියලා. ඊට පස්සේ මෙයාලා මේ වෙච්ච දේ සතුටුත් එක්ක අදරයට ඩ්‍රින්ක් එකක් දාන්න කතා කරගන්නවා. අන්ටසා සේරවල්ලගෙන මෙයාලා වැන්ඩල් සැවේජ් කාවට එක්කෙන යන ගමන් මෙයාලට කියනවා ඔව් එක අතකට බැලුවොත් අපේ ස්වාමියාගේ බලේ සල්ලි තමයි. ඒ වුණාට එයාගේ බල මූලාශ්‍රය නම් සල්ලි නෙවෙයි කියලා. ඒ වගේම ඔයාලා දැන් හොරකම් කරන්න උත්සාහ කළේ අපේ ස්වාමියාට තියෙන වටිනම වස්තුව කියලා. ඉතින් අර රූම් එක තමයි අර කම්පියුටර් එකේ සඳහන් වෙලා තිබුණ වෙසල් එක. ඒකේ තියෙන වටිනා වස්තුව තමයි කාටගේ බොඩි එක. ඒ කියන්නේ වැන්ඩල් සැවේජ්ගේ වටිනා වස්තුව ඇත්තටම සල්ලි නෙවෙයි කාටගේ බොඩි එක. ඉතින් මේ මනුස්සයා මේ බොඩි එකෙන් මොකද කරන්න යන්නේ කියලා ඔයාලට ඉස්සරහට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ මේ මිනිස්සු කියනවා මේ තමයි අපේ ස්වාමියා. අපි හැමෝම මරණයට ප්‍රතිවිරුද්ධ මේ අමරණීය මනුස්සයාගේ සේවකයෝ කියලා. ඉතින් ඒත් එක්කම ධනෙ නෙමෙයි බලය කියන්නේ විශ්වාසය බලය කියන මෙතන ඉන්න වැන්ඩල් සැවේජ් මෙයාලා පැත්ත හැරෙනවා. ඉතින් මෙයාලා හිස්මුන් සෙට්ටා රෂ්මුන් සෙට්ටකක යාගයක් වගේ දෙයක් පවත්තරක මන් තමයි ඉන්නේ. ඉතින් ඊට පස්සේ මෙයාලා දකින්න හන්ට කියනවා කොහොමද ගරීබ් ඔයා නම් ඒ කාලේ වගේමයි කියලා. ඒ වගේම අවුරුදු 4000ටම මම ඉගෙනගත් දෙයක් තියෙනවා නම් ඒක තමයි ඉවසීම කියලා. ඉතින් මේ පාරණ මට ඉවසන්න ඕන උනේ එකම එක දවසයි කියලා. මොකද ඊට කලින් දවසෙත් වැන්ඩල් සැවේජ් හන්ටව හම්බුන නිසා. ඉතින් මේ යාගේ පැවැත්ම අතරේ වේව් රයිඩ් එකේ ඉන්න කෙන්ඩ්‍රා හිස්මුන් සෙට්ටා රෂ්මුන් සෙට්ටකක කියවන්න පටන් ගන්නවා. ඒ කියන්නේ අර යාගෙන් මෙයාටත් බලපෑමක් තියෙනවා වගේ. ඊට පස්සේ වැන්ඩල් සැවේජ් එයා ළඟ තිබුණ ඩැගේකින් කාටක බෙල්ල තුවාල කරලා එයාගේ බෙල්ලෙන් ලේ ටිකක් අරගෙන ඒ ටික බොනවත් එක්කම වැන්ඩල්ගේ ඇස් දෙක දිලිසෙන්න පටන් ගන්නවා. ඉතින් ඒකෙන් තමයි පේන විදිහට මෙයාට අමරණීය බලය ලැබෙන්නේ. ඉතින් වැන්ඩල් කියනවා මං සියවසකට විතර කලින් දැනගත්ත අමරණීයත්වය කියන්නේ මට විතරක් හම්බුණ තෑග්ගක් වුණත් මට ඒක රසය අනිත් අයත් එක්ක බෙදා ගන්නත් පුළුවන් කියලා. චියාගේ විශ්වාසවන්තයන්ට අර ලේවලින් ටිකක් බොන්න දෙනවා. ඉතින් මේ වටේට ඉන්නේ මේ යකාගේ අනුගාමිකයෝ ටික. ඉතින් කෙන්ඩ්‍රා හීනෙන් කෑ ගහනවා හන්ටසා සේරා අනතුරක ඉන්නේ ඉක්මනටම ගිහිල්ලා එයාලා බේර ගන්න කියලා. ඒ වගේම එයාලා ඉන්නේ ග්‍රේ හිල් බිල්ඩින් එකේ කියලා. ඉතින් වැන්ඩල් සැවේජ් කාට සහ කෙන්ඩ්‍රා අතර එකිනෙකාට සම්බන්ධයක් තියෙන නිසා තමයි කෙන්ඩ්‍රාට මේ දේවල් දැනෙන්නේ. ඉතින් ස්ටයින්ට හිතා ගන්න බෑ වැන්ඩල් සැවේජ් ග්‍රේ හිල් බිල්ඩින් එකේ මොනවද කරන්න කියලා. ඉතින් ඊට පස්සේ හන්ට ගාවට යන වැන්ඩල් සැවේජ් ඔයාට මතකද ඔයාට මාව හම්බුණ පළවෙනි දවසේ මම ඇහුවා තමස කවුද කියලා. මට පේන්නේ මං අහුව ප්‍රශ්නේ වැරදි. මොකද මට අහන්න තිබ්බේ ඇයි කියලා. මොකද ඉතින් ආත්ම ගානක් තිස්සේ මේ මිනිස්සේ වැන්ඩල් සැවේජ් මරන්න උත්සාහ කළා තියෙනවා වගේ. ඒත් එක්කම මට වගේ ඇස්වල තියෙන ඔය වෛරය එදත් පෙන්වන්න කියලා. ඉතින් ඇත්තටම මං තමසර මොනවද කරේ ඔය තරම් වෛරයක් මං ගැන තියෙන්නේ කියලා වැන්ඩල් සැවේජ් හන්ටගෙන් අහනවා. මම ආක වටින දෙයක් එහෙම නැත්නම් වටින කවුරු හරි අරගත්තද කියලා. ඊට පස්සේ අපේ හන්ට ගාව තිබුණ එයාගේ දරුවා සහ වයිෆ් වෙන ෆොටෝ එක දකින වැන්ඩල් සැවේජ් කියනවා ඔව් මට තේරෙනවා කියලා. ඔයාගේ වයිෆ් නම් හරි ලස්සනයි. ඒ වුණාට මට හරියට මතක නැහැ මං එයාලා මැරුවා කියලා. මේ කාලට අනුව වැන්ඩල් සැවේජ් හන්ටගේ දරුවා සහ වයිෆ් තාමත් හම් වෙලා නැහැ. ඉතින් මේ වෙලාවේ වැන්ඩල් සැවේජ් කියනවා මම මේ වෙනුවෙන් මග බලාගෙන ඉන්නවා කියලා.
ඉතින් පේන විදිහට මේ මෝඩයක් වැරද්දක් හින්දාම තමයි හන්ටගේ දරුවා සහ වයිෆ් මැරිලා තියෙන්නේ. මොකද හන්ට නිසාම තමයි වැන්ඩල් සැවේජ් එයාගේ දරුවා සහ බිරිඳ ගැනත් දැනගෙන තියෙන්නේ. ඉතින් පළවෙනි එපිසෝඩ් එක බැලුවා නම් ඒක ඔයාලට හරියටම තේරෙනවා ඇති. ඉතින් ඊට පස්සේ ස්ටයින් එයාගේ මානසික ජෙෆර්සන්ට කතා කරලා කියනවා හදිසියක් කොහේ හිටියත් ඉක්මනටම ග්‍රේහිල් බිල්ඩින් එක ගාවට එන්න කියලා. ඉතින් මේ අතරේ බලා ගන්නවා මෙන්න මේකට තමයි බලය කියන්නේ කියලා වැන්ඩල් සැවේජ් හන්ටට කියනවා. මා පරාදරෙන් ගන්න හීනකින්වත් හිතන්නවත් එපා කියලා. ඒ වගේ මෙතන ඉන්න හැම කෙනාම මං වෙනුවෙන් ජීවත් වෙන්න හරි මැරෙන්න හරි පොරොන්දුලා තමයි ඉන්නේ කියලා. ඒ මොකද ඉතින් මං එයාලට දෙවි කෙනෙක් කියලා. ඒ වගේම මට තමුස ගැන අනුකම්පාවයි. මොකද තමුසට තේරෙන්නේ නැහැ තමන් වෙනුවෙන් අපායරණත් යන්න ලෑස්තිලා ඉන්න මිනිස් ටිකක් ඉන්නේගේ වටිනාකම මොන වගේද කියලා. ඉතින් එහෙම කියනකොටම නෑ මට තේරෙනවා වගේ කියාගෙන හන්ටව බේර ගන්න මෙතනට එයාගේ ලෙජන්ස් ලා ටික එනවා. ඉතින් ඔන්න ඔය විදිහට මේගොල්ලෝ මෙතන මරා ගන්න පටන් ගන්නවා. ඉතින් මෙතනදී මලපයින් වැන්ඩල් සැවේජ් එයාගේ ආයුධයකින් පහර දෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ කැප්ටන් හන්ට කොහොම හරි කාටේ බොඩි එක මෙතනින් අරන් යන්න කියලා. හරි මම ඒක ගැන බලා ගන්නම් කියන සේරා නැවතත් සටන් කරන්න පටන් ගන්නවා. මේ අතරේ හොඳටම මලපයින් වැන්ඩල් සැවේජ් එයාගේ ආයුධය බිම ගහනවත් එක්කම මෙයාලා හැමෝම බිම් වැටෙනවා. ඒකෙන් කිරණක් වගේ දෙයක් නිකුත් වෙලා. ඊට පස්සේ හන්ටට සේරා කියනවා මම්මු ගැන බලා ගන්නම් කියලා. මේ දෙන සටන් කරන්න පටන් ගන්නවා. ඊට පස්සේ හන්ට මේක මිරන්ඩා සහ ජෝනස් වෙනුවෙන් කියලා ආමන් ඩැගේකින් වැන්ඩල් සැවේජ් මරන්න හදද්දී ඉතින් මේ වෙලාවේ වැන්ඩල් සැවේජ් කියනවා මං ඒ දෙන නම් දෙක මේ ටයිම්ලයින් එකේදී දැනගත්තා. ඒ වගේම මට ඒක සදහටම මතක තියෙයි කියලා. මම ඉක්මනටම සනීප වෙලා ආයමත් ඉපදුනාට පස්සේ අපි ආයමත් නැවත හමු වෙමු කියාගෙනම මේ මිනිස්සයා මේ ටයිම්ලයින් එකෙන් සමු ගන්නවා. ඉතින් ඔන්න ඔය විදිහට සිද්ධ වුණේ වැන්ඩල් සැවේජ් දුර්වල කරපු විතරයි. එයාව සදහටම මරලා දාන්නම් හන්ටට බෑ. මොකද ඒක කරන්න පුළුවන් කෙන්ඩට විතරයි. ඊට පස්සේ ආයමත් යානට කැප්ටන් හන්ට ගිඩියන්ගෙන් අහනවා වැන්ඩල් සැවේජ් වෙනුවෙන් ටයිම්ලයින් එක පරීක්ෂා කරලා බලන්න කියලා. ඉතින් මේ වෙද්දි ගිඩියන් කියනවා ටයිම්ලයින් එකේ කිසි වෙනසක් වෙලා නම් නෑ. ඒ වගේම ඔයා මට වැඩි හොඳට දන්නවනේ කැප්ටන් වැන්ඩල් සැවේජ් කියන්නේ අමරණීය මිනිසෙක් කියලා. ඔව් ඉතින් ඒත් එක්කම කැප්ටන් හන්ට කියනවා ඔව් ඒ වුණාට ඉතිහාසයේ මේ මිනිස්සයා ගැන කොතන හරි දෙයක් වාර්තා වෙලා තියෙනවද කියලා බලන්න කියලා. ඉතින් ඊළඟට කැප්ටන් හන්ට හදන්නේ වැන්ඩල් සැවේජ් ගැන ඊළඟට තොරතුරු සඳහන් ස්ථානයට ගිහිල්ලා එතන මේ මිනිස්සයව විනාශ කරලා දාන්න අපේ කෙන්ඩව සනීප වෙනකම්. මේ අතර අපේ කෙන්ඩටත් සිහිය ඇවිල්ලා සහ එයා අපේ කැප්ටන් හන්ටට ස්තුති කරනවා කාට වෙනුවෙන් එයා කරපු දෙයට. ඒත් එක්කම හන්ට කියනවා මේ දේ මං විතරක් තනියම කරපු දෙයක් නෙවෙයි. අපේ ටීම් එකත් එකතු වෙලා තමයි කරේ කියලා. ඒ වගේම කාට නැතත් අපි ඔය වෙනුවෙන් හැමදාමත් ඉන්නවා කියලා. ඊට පස්සේ අපිට පෙන්වන්නේ තමන්ගේ තාත්තා ගැන නිවුස් එක පෙන්වන්න කියලා ගිඩියන්ට කියන ස්නට්. ඉතින් මේ වෙලාවේ ස්නට් කියනවා ගිඩියන් මං ඇහුවේ මේ ටයිම්ලයින් එක නෙවෙයි අලුත් ටයිම්ලයින් එක ගැනයි කියලා. මොකද මේ වෙලාවේ ගිඩියන් පෙන්වන නිවුස් එකේ පෙන්වන්නේ ස්නට්ගේ තාත්තා අර එමරල්ඩ් එක විකුණන්න ගිහින් පොලිසියට අහුවෙලා කියලා. ඉතින් ගිඩියන් කියනවා ඕක තමයි අලුත්ම වාර්තාව. ඔයාගේ තාත්තා අදින් දවස් 2කට පස්සේ අවුරුදු 5ක් අයන් හයිස් වලට යනවා කියලා. මේක අහලා හොඳටම මලපයින් ස්නට් කියනවා මූ වගේ මිනිහෙක් කියලා. මම මෙච්චර දෙයක් කරලා තියෙද්දි මේක ආයෙමත් හිරේටම ගිහිල්ලානේ කියලා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ කාටට අවසන් ගෞරවය දක්වන ලිජන්ස් ලව. මේ වෙලාවේ හන්ට කියනවා ඔයාගේ අපකිරීම අපි කවදාවත් අහ කියන්න දෙන්නේ නෑ කියලා. ඊට පස්සේ කෙන්ඩත් කියනවා ඉක්මනට මල් ළඟට එන්න කාට කියලා. ඊට පස්සේ කෙන්ඩ මෙයාව බේරගත් එකට ස්ටයින් සහ ඇටම්ට ස්තුති කරලා මෙතන යනවා. ඊට පස්සේ ස්ටයින් ඇටම්ට කියනවා ඔයා ගර්ල්ෆ්‍රෙන්ඩ් හිටියනම් අනිවාර්යෙන්ම ඔයා ගැන ගොඩක්ම ආඩම්බර වෙයි කියලා. ඒ වගේම මටත් එහෙමයි කියලා. ඉතින් ඒ වගේම ආයමත් යානෙට හන්ට දැනගෙන මේ තියෙන මියුසියම් එකේ එමරල්ඩ් එකක් හොරකම් කරලා කියලා. ඊට පස්සේ මික් කියනවා ඔය අපිට කියන්නේ සොරි කියලා කියන්න කියලා නම් සොරි මං සොරි කියලා නම් කියන්නේ නැහැ කියලා. ඊට පස්සේ හන්ට කියනවා මේක මට ඔයාලට කියන්න නැහැ තිබුණේ. මම ඊට කලිනුත් වැන්ඩල් සැවේජ් නවත්තන්න උත්සාහ කරා. මේක මගේ පළවෙනි උත්සාහය නෙවෙයි කියලා. ඒ වගේම මං කලින් පෙරදුනකට හේතුව තමයි ඔයාලා කලින් මාත් එක්ක හිටපු නැති එක් කියලා. දැන් ඉතින් කෙනෙකුටත් සනීපෙච්ච එකේ අපේ ටීම් එක සම්පූර්ණයි කියලා. කලින් වගේම දැන් අපේ ටීම් එකත් ශක්තිමත් කියලා හන්ට කියනවා. ඉතින් ස්නට් කියනවා ඔයා අපි රවට්ටන්න නැත්තම් පාවා දෙන්න නැත්තම් අපිත් එහෙම කරන්නේ නෑ කියලා. ඩීල් නම් ඩීල් කියලා. මේ වෙලාවේ ගිඩියන් හන්ටට කියනවා මට ආයමත් වැන්ඩල් සැවේජ් ගැන විස්තරයක් හම්බෙන්නේ 1986 කියලා. ඉතින් එහෙනම් අපි යමු කියනවත් එක්කම මේ එපිසෝඩ් එකත් ඉවර වෙනවා. හරිනම් මේ එපිසෝඩ් එක සම්බන්ධයෙන් ඔයාගේ අදහසත් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යමු. හරිනම් අපි ආයමත් ඉක්මනටම එපිසෝඩ් 4 එකෙන් හම්බ වෙමු.